සුබ දවසක්. මුලින්ම කියන්න ඕන කලබල වෙන්න එපා. රීසන් එක තමයි මම අද කතා කරන්න යන්නේ ලොකු process එකක්. මේ process එක ඇතුලේ ලොකු steps ප්‍රමාණයක් තියෙනවා. ඔයා හරියටම identify කරගන්න ඕනේ. හරියටම identify කරගන්න ඕන ලොකු steps ප්‍රමාණයක් තියෙනවා වගේම ඔයා අද මුලින්ම යන්න ඕන website එක තමයි මෙන්න මේ website එක. මේ website එකේ නම තමයි Spreadshop. Spreadshop ඔව් මම හිතන්නේ මේ වෙද්දින් ඔයා මේ වෙබ්සයිට් එකේ වැඩ කරනවත් ඇති සමහර විට. ඔයා මේ වෙද්දින් Spreadshop කියන මෙන්න මේ වෙබ්සයිට් එකට අද නම් එන්නේ මුලින්ම කරන්න ඕනේ. මෙන්න මේ Spreadshop කියන්නේ print on demand business එකට support කරන වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකේ ඔයා මෙන්න මෙතනින් open your shop now කියන option එක එහෙම නැත්නම් මේ button එක click කරලා totally free ඔයාගේ shop එක මේකේ open කරන්න ඕන. shop එකේ name එක, email එක, password ටික දුන්නාට පස්සේ ඔයාගේ shop එක මෙන්න මේ Spreadshop එකේ ඕපන් කරන්න පුළුවන්. shop එක ඕපන් කරානේ මේක print on demand business එකට related වෙන website එකක් වගේම මම මෙතනදී Spreadshop මෙන්න මේ shop එක එහෙම නැත්නම් මේ website එක තෝරගන්න special reason එකක් තියෙනවා. ඒ special reason එකත් මම කියන්නම්. special reason එකත් කියන්න වගේම ඔයා account එක හදාගත්තට පස්සේ print on demand business එකක් අපි start කරනවා නම් අපිට design ඕන. එහෙම නැත්නම් අපේ business එක start කරන්න එහෙම නැත්නම් මෙන්න මේ වැඩේට අපි design එකක් කරගන්න ඕන. design එකක් කරගන්න ඔයාට use කරන්න පුළුවන් ඕනේ නම් Photoshop එහෙම නැත්නම් අපිට Canva use කරන්න පුළුවන්. Canva එකේ තියෙනවා t-shirt template 10000කට වැඩි. එහෙම නැත්නම් ඔයාට use කරන්න පුළුවන් ketli.com එකේ තෝරන තරම් t-shirts designing available. එහෙම නැත්නම් ඔයා හිතනවා නම් ඔය design කර ඉන්න බෑ. ඔය වැඩේ මට හරියන්නේ නැහැ කියලා හිතනවා නම් ලේසිම වැඩේ තමයි print on demand assets ඕන තරම් available creative fabric එකේ. අපි කියමුකෝ මේකේ ඕන තරම් ඔයාට පේනවා ඇති assets තියෙනවා ලක්ෂ 6කට වඩා. ලක්ෂ 6කට වඩා assets තියෙනවා නම් ලේසිම වැඩේ තමයි print on demand business එකට ඩිසයින් කරන්න මහන්සි වෙන්න ඕනේ නෑ. මේ වගේ වෙබ්සයිට් එකකට ආව පොඩි ගාණක් දීලා ඔයාට පුළුවන් මේ වගේ ඩිසයින් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. මමත් ඒ විදිහටම ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. මමත් මෙන්න මේ වෙබ්සයිට් එකෙන් මේ විදිහට ඕන තරම් ඩිසයින් ඩවුන්ලෝඩ් කරගන්නවා. රීසන් එක තමයි ලේසිනේ. අපි ඩිසයින් කරන්න ඕනේ නෑ. ඩිසයින් කරන්න ඕනේ නෑ වගේම ඔයාට පේනවා ඇති මේක ඕන තරම් ඩිසයින් එහෙම නැත්නම් ලස්සන ඩිසයින්ස් මෙයාලා කරලා දීලා තියෙනවා. ඉතින් මට කරන්න දෙන්නේ මේ වගේ ඩිසයින් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. පොඩි ගාණක් නිදෙන්න තියෙන්නේ. පොඩි ගාණක් දීලා මමත් කරේ මේකෙන් ඩවුන්ලෝඩ් කරගත්තා. ඩවුන්ලෝඩ් කරගෙන ඊට පස්සේ මෙතනින් හදා ගන්න ඕනේ shop එක. shop එක හදලා මෙන්න මෙතනින් designing කියන tab එකට එන්න. designing කියන tab එකට ඇවිල්ලා ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත හරි හදාගත්ත හරි ඔයාගේ design එක තියෙනවනේ. ඒ design එක මේකට අප්ලෝඩ් කරන්න. මම අතරින් එහෙම නැත්නම් මෙන්න මේ website එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත art එකක් තමයි මම මේකට අප්ලෝඩ් කරේ. මේ තියෙන මගේ art එක. art එක මේකට අප්ලෝඩ් කරත් එක්කම මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට පේනවා ඇති ඒ ආර්ට් එක. එහෙම නැත්නම් එතනින් ඩවුන්ලෝඩ් කරගත්ත ආර්ට් එක අපේ බිස්නස් එක. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට අපේ ටී-ෂර්ට්ස් වලට මෙන්න මේ විදිහට ඇඩ් වෙලා තියෙන. එහෙම නැත්නම් ප්‍රොඩක්ට් වලට මේ විදිහට ප්‍රොඩක්ට් වලට ඇඩ් වෙලා තියෙනවා නම් ඔයාට පුළුවන් මෙන්න මෙතනින් next කියන option එක දෙන්න. next කියන option එක දුන්නාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතනින් design name එක අනික් website වල වගේම තමයි description එක tag ටික ඔයාට දාන්න තියෙනවා. ඒ ටික ඔයා දාන්න. මෙන්න මේ විදිහට මගේ name එකයි ඒ විස්තර ටික දැම්මා. ඒ වගේම tag ටික ඔයාට ඕන එකක් දාන්න. tag ටික ඔයාට ඕන ටිකක් දාලා මෙන්න මෙතනින් create කියන option එක ඇතුලේ ඔයාට පුළුවන් create කරන්න. මෙන්න මේ විදිහට ඔයාගේ design එක මේකට upload කරන්නේ. මේ තියෙන print on demand website එකක් විදිහට Spreadshop. ඇයි මම Spreadshop තෝරගත්තේ මේකට? Spreadshop සමහර විට මේ වෙද්දින් දන්නවා ඇති YouTube එකේ features එකක්. shopping features එකක් විදිහට අපිට පුළුවන් link කරන්න shop එක. අපිට තාම බෑ. anyway YouTube එකෙන් දීලා තියෙන option එකක්. YouTube එකෙන් ඉස්සරහට ඔයාට ඒ option එක එවි. මේ වෙද්දින් Shopify වගේම අපිට මෙන්න මේ Spreadshop එක අපිට පුළුවන් මෙන්න මේකට link කරන්න YouTube එකේ shopping program එකට. shopping program එකට link කරන්න පුළුවන් වගේම ඔයා ගිහිල්ලා මෙතනින් ඔයාගේ design එක මේකට upload කරානේ. design එක upload කරනවත් එක්කම ඔයාට එහෙම නැත්නම් print on demand business කියන මෙන්න මේ වගේ platform වල එකින් එකට අපි ගත්තට පස්සේ Spreadshop එකේ payout එක අපිට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති bank location එක. USA bank location එහෙම නැත්නම් USA bank account එකක් තියෙනවා නම් තමයි අපිට payout එක ගන්න පුළුවන්. ඔව් අපිට USA bank account එකක් හදන්න පුළුවන් නේ. අපේ payne account එක කිසිම ගැටලුවක් නැතුව මෙන්න මේ website එකට අපිට link කරගන්න පුළුවන්. website එකට link කරගන්න පුළුවන් නම් print on demand website එකක් විදිහට පළවෙනි website එක තමයි මෙන්න මේක Spreadshop. ඔයා හිතන්නකෝ ඔයාගේ design එක පළවෙනියට upload කරනවා Spreadshop එකට. Spreadshop එකට පළවෙනියට upload කරලා ඔයා නිකන් ඉඳලා හරියනවද?
ඔයා නිකන් ඉඳලා හරියන්නේ නැහැ. ඔයා මෙතනදී එහෙම නැත්නම් ඔයාගේ ඩිසයින් එක ඔයා කරගත්තා නම් ඊළඟට යන්න ඕන වෙබ්සයිට් එක. ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. සමහර විට ඔයා දන්නවා ඇති. එහෙම නැත්නම් අද ඒ වගේම හෙට මේ දවස් දෙකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට මේ මාසේ ලොන්ච් කර ඩිස්කවුන්ට් එකේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එක. ඔයාට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න ඕනේ කියලා ඔයා හිතන් ඉන්නවා නම් මේ මාස්ටර් කෝසස් වලට ඔයාට අවස්ථාවක් තියෙනවා. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. අද වගේම හෙට ඔයාට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න. මෙතනින් හදාගත්ත ඩිසයින් එක ඔයා තියෙනවනේ. ඒ ඩිසයින් එකම අපිට අරගෙන එන්න පුළුවන් මේ වගේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකේ නම තමයි viral style. viralstyle.com. viralstyle.com කියන්නේ print on demand කියන බිස්නස් එකටම රිලේටඩ් වෙන විදිහේ බිස්නස් එකක්. එහෙම නැත්නම් වෙබ්සයිට් එකක්. ඒ විතරක් නෙමෙයි ඔයාට ගේන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකට tcly.com එකටත් ඔයාට ගේන්න පුළුවන් ඔයා හදාගන්න ඒ ඩිසයින් එකම. එහෙම නැත්නම් ඔයාට අරන් යන්න පුළුවන් timly.com. timly.com එකෙත් වෙන්නේ ඔය print on demand කියන බිස්නස් එකමයි. එහෙම නැත්නම් ඔයාට තෝරගන්න පුළුවන් gearbubble.com. gearbubble.com කියන්නේ print on demand කියන බිස්නස් එකට රිලේටඩ් වෙන වෙබ්සයිට් එකක්. එහෙම නැත්නම් ඔයාට යූස් කරන්න පුළුවන් vote.com. vote.com එකත් Amazon එකේ සබ්සිඩයිරි කම්පැනි එකක්. මේ වෙබ්සයිට් එක ඇතුළේ ඔයාට ඕන නම් පුළුවන් ඔයාගේ print on demand බිස්නස් එක ඇවිල්ලා කරන්න. ඒ වගේම ඔයාලට තෝරගන්න පුළුවන් ඕනේ නම් ඔයාගේ ඩිසයින් එක අප්ලෝඩ් කරන්න thegt.com. එහෙම නැත්නම් ඔයාලට තෝරගන්න පුළුවන් shirtpunch.com. එහෙම නැත්නම් ඔයාලට තෝරගන්න පුළුවන් qvt.com එක. එහෙම නැත්නම් ඔයාලට ওই බිස්නස් එකම කරන්න තෝරගන්න පුළුවන් tfury.com. මේ වගේ ඔයාලට ඕන තරම් වෙබ්සයිට් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. හරි. ඔයා හිතන්නකෝ ඔයා ඩිසයින් එක මේකට අප්ලෝඩ් කරනවා. එහෙම නැත්නම් ඔයා තෝරගන්න මේ කැමති වෙබ්සයිට් එක. මම ලොකු ප්‍රමාණයක් කිව්වනේ. මේ කැමති වෙබ්සයිට් එකක් තෝරගෙන ඔය බිස්නස් එක කරන්න පුළුවන්. ඊළඟ කන්සර්න් එක මොකද්ද දන්නවද? කොච්චර කරත් ඔය වෙබ්සයිට් එහෙම නැත්නම් ඕකට කොච්චර ඩිසයින් අප්ලෝඩ් කරත් සේල් එකක් එන්නේ නැහැ. සේල් එකක් එන්නේ නැති වෙන රීසන් එක මම කියන්නද? ඔයා හරි. ඔයා එහෙම නැත්නම් ඔයා වගේම කට්ටිය එනවා මේ වෙබ්සයිට්ස් වලට. ඔයා වගේම කට්ටිය එනවා වගේම මම කිව්වා මේකේ ඔපචුනිටි එකක් හම්බෙලා තියෙනවා. මේ වෙබ්සයිට් එකත් ලින්ක් කරන්න YouTube එකට. ඇයි YouTube එකට ලින්ක් කරන්නේ? YouTube එකට ලින්ක් කරන්න රීසන් එක තමයි ටොපික් එක. ඔයා මේ වෙද්දින් එහෙම නැත්නම් ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න ඕනේ නම් ඔයා එහෙම නැත්නම් ඔයා ඇවිල්ලා print on demand business එක කරනවා වෙන්න පුළුවන් no issue. organically ඔයාට traffic එක drive වෙන්න පුළුවන්. organically traffic එක drive වෙනවා වගේම ඔයා මේ ෆීල්ඩ් එක ඇතුලේ ඔයාට ගේම් එකක් ගහන්න ඕන නම් කරන්න තියෙන්නේ ඔයා මේ විදිහට ඇවිල්ලා ඔයාගේ business එක කරන්න ඔයා බහිනවා. business එක කරන්න බහිනවා වගේම මේ business එක ඇතුලේ ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් additionally තියෙන්න ඕනේ ඔයාගේ social media. ඇයි මම එහෙම කිව්වේ? as example අපි කියමුකෝ හරි මේක YouTube channel එකක්. YouTube channel එකක් විදිහට සමහර විට මේක හම්බෙලත් ඇති. මේ YouTube channel එකේ නම තමයි happy downloads. චුට්ටක් ඕනේ නම් ගිහිල්ලා බලන්නකෝ. happy download කියන මේ YouTube channel එක ඇතුලේ මොනවාද මෙයා කරන්නේ? එහෙම නැත්නම් genuine විදිහේ subscribers ප්‍රමාණයක් genuine විදිහේ YouTube channel එකක්. හරි. මේක ඇතුලේ මොනවාද කරන්නේ? ඩිජිටල් ප්ලෑනර් කියන මෙන්න මේ concept එකට related වෙන විදිහේ content තමයි create කරන්නේ. content create කරනවා. මෙයා content create කරනවත් එක්කම මෙයාගේ shop එක open කරනවා මෙයාගේ website එක ඇතුලේ. මේ තින්නේ මෙයාගේ shop එක. හොඳට identify කරගන්න. මම මේ කිව්ව concept එක මේ විදිහට තමයි apply කරන්නේ. ඒ කියන්නේ මම මෙතනදී කිව්වා ඔයාලට print on demand business එක පටන් ගන්න. ඒ වගේම opportunity එකක් දීලා තිනවා මේ website එකත් ඉස්සරහට ඔයාට opportunity එකක් හම්බ වෙවි YouTube එක ඇතුලේ link කරන්න. ඒ වගේම print on demand business එකට ඔයා තෝරගන්න වෙබ්සයිට් එක ඇතුලේ ඔයාගේ ඩිසයින් එක අප්ලෝඩ් කරලා ඔයාගේ ලිස්ටින් එක ඔයාගේ shop එක ඕපන් කරාට පස්සේ නිකන් ඉඳලා හරියන්නේ නැයි කියන දේ තමයි මම මේ කියන්න යන්නේ. මොකද මෙයා මේ විදිහට මෙයාගේ shop එක ඕපන් කරලා මෙයා නිකන් ඉඳියොත් හරියනවද නැහැ. මෙයා නිකන් ඉඳලා නැහැ. එයාගේ YouTube channel එක එයා perform කරන්න පටන් ගත්තා. ඒ වගේම එයාගේ TikTok account එක ඇතුලේ එයාගේ product එක එයා promote කරන්න පටන් ගත්තා. එහෙම නැත්නම් එයාගේ Facebook page එක ඇතුලේ එහෙම නැත්නම් Facebook group එක ඒ වගේම එයාගේ Instagram account එක ඇතුලේ මෙයා මොකද්ද කරේ? එයාගේ shop එක එහෙම නැත්නම් එයාගේ product එක එයා promote කරා. ඒ විතරක් නෙමෙයි. එයාගේ shop එක open කරා Etsy marketplace එකේ. Etsy එකේ මේ වෙද්දින් sales වෙලා තිනවා 1,64,000ක unit digital product එකක්, digital plan එකක්. එතකොට ඔයා මොකද්ද කරේ? ඔයාගේ concern එක මොකද්ද? මේ business field එක හරියන්නේ නැහැ. මේකට කොච්චර අපි අප්ලෝඩ් කරද්දි ඩිසයින් සේල් වෙන්නේ නැහැ. හරි. වෙන්න පුළුවන්. ඔයා ඩිසයින් මේකට කොච්චර අප්ලෝඩ් කරා සමහර විට ඔයාට සේල්ස් ජෙනරේට් වෙන්නේ නැති වෙන්න පුළුවන්.
ඔයා මේක ඇතුළේ සක්සස් වෙන්න ඕනේ නම් එහෙම නැත්නම් මේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුළේ සක්සස් වෙන්න ඕනේ නම් ඔයා හරි ප්‍රොසෙස් එකේ යා යුතුයි. හරි ප්‍රොසෙස් එක තමයි ඔයාගේ ප්‍රොඩක්ට් එකක් හෝ සර්විස් එකක් හෝ ලිස්ට් කරනවා වෙන්න පුළුවන් ඕනම මාකට් ප්ලේස් එක ලිස්ට් කරද්දී ඒක කමියුනිකේට් කරන්න ඔයාට මෙතඩ් එකක් තිබිය යුතුයි. මෙයාලා මෙතඩ් එකක් හදන් තියෙනවා. එයාලගේ සෝෂල් මීඩියා පවර්ෆුල් විදිහට මෙන්න මේකට යූස් කරලා තියෙනවා. ඒ නිසා එයා ජෙනුයින් විදිහේ සේල්ස් ඉන්කම් එකක් එහෙම නැත්නම් ජෙනුයින් විදිහේ සේල් එකක් Etsy එකේ වගේම එයාගේ ෂොප් එක ඇතුලේ එයා ජෙනරේට් කරනවා. එතකොට ඔයාත් කරන්න ඕන පුතා මේ ප්‍රොසෙස් එක තමයි සක්සස් වෙන්න ඕනේ නම්. ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් හිත සංසගෙන හරියන්නේ නැහැ මම හැමදාම කියනවා. ඔයා මේ ප්‍රොසෙස් එක ඇතුලේ ඔයාගේ සෝෂල් මීඩියා එකෙන් ඔයාගේ බ්‍රෑන්ඩ් එක ඩෙවලොප් කළොතින් ඔයාට print on demand business එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාගේ shop එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ හැමදාම කතා කරන හැම සබ්ජෙක්ට් එකක් ඇතුලේම සක්සස් වෙන්න පුළුවන්. ඔයා මුලින්ම ඔයාගේ සෝෂල් මීඩියා එහෙම නැත්නම් ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක හරියට දැම්මොතින් ඒක නෙමෙයි දැත්ත. ඒකේ නෙමෙයි නම් ඇත්ත. ඔයාට පුළුවන් කමෙන්ට් කරන්න. මොකද ඔන්ලයින් බිස්නස් කියන concept එක ඇතුලේ මම ලැහැත්ති ඔයා මොකද්ද කියන්නේ ඒ දෙත් අහන්න. ඒ වගේම ඔයාලා ලැහැත්ති නම් මෙන්න මේ ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක හරියට දාන්න. ඔපචුනිටි එකක් තියෙනවා. ඒ සබ්ජෙක්ට් එක දන්නේ නැත්නම් ඔයාලා ඕන කෙනෙකුට ඇවිල්ලා මෙන්න මේ මාස්ටර් කෝස් එක ඇතුලේ තියෙනවා ඔන්න ඔය ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක. සෝෂල් මීඩියා හරියට ස්ටේබලයිස් කරන එක. එහෙම නැත්නම් හරියට ඔයාගේ බ්‍රෑන්ඩ් එක සෝෂල් මීඩියා ඇතුලේ ඩෙවලොප් කරන ප්‍රොසෙස් එක A to Z තියෙනවා පුතා. ඒක තමයි ප්‍රොසෙස් එක. ඒක තමයි ප්‍රොසෙස් එක වගේම SL online bro ගේ. එහෙම නැත්නම් online business කියන concept එක ඇතුලේ පළවෙනි step එක ඔයා තියන්න ඕන YouTube එකට. YouTube එක ඇතුලේ unlimited income generate කරන්න පුළුවන්. ඕනම කෙනෙක් ඉන්නවා නම් YouTube එක ඇතුලේ success වෙන්න ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන්. අද YouTube channel එකක් start කරන්න. දන්නේ නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ master course එක ඇතුලේ ඇවිල්ලා ඒක ලර්න් කරන්න. ඒ වගේම තමයි ඊළඟ ස්ටෙප් එක තමයි තමන්ගේ කියලා වෙබ්සයිට් එකක්, තමන්ගේ කියලා බ්ලොග් එකක්. තමන්ගේ කියලා බ්ලොග් එකක් අනිවාර්යෙන් ස්ටාර්ට් වෙන්න ඕනේ, සක්සස් වෙන්න ඕනේ නම්. ඒ වගේම තමයි සෙලින් කියන concept එක තමන්ගේ වෙබ්සයිට් එක හරහා වගේම වෙනත් වෙබ්සයිට් platform හරහා අපිට කරන්න පුළුවන්. platform හරහා කරන්න පුළුවන් වගේම drop shipping business එක. අපිට product එකක් නැත්නම් වෙන කෙනෙකුගේ product එකක් අරගෙන හරි profit margin එකක් දීලා අපි sale කරන්න ඕන. මෙන්න මෙතන කතා කරලා තියෙනවා ඒ දේ හරියට කොහොමද කරන්න කියන දේ. ඒ වගේම තමයි තමන්ගේ කියලා බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න හැම එකටම ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ ප්‍රොසෙස් එක දැනගත්තොත් විතරයි තමන්ගේ කියලා බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න පුළුවන්. ඒ ප්‍රොසෙස් එක ෆ්‍රීලාන්සර් මාස්ටර් කෝස් එකේ කතා කරලා තියෙනවා. වගේම ෆ්‍රීලාන්සර් මාස්ටර් කෝස් එක ඇතුලේ කතා කරලා තියෙනවා Fiverr, Upwork වගේ ජෙනුයින් විදිහට මේ වෙද්දීන් ඩෙවලොප් වෙලා තියෙන ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් වල ගිහිල්ලා හරියට කොහොමද තමන්ගේ සර්විස් එකක් සේල් කරන්න කියන ප්‍රොසෙස් එක A to Z මෙතනදී ඔයාලට ලර්න් කරන්න පුළුවන්. ඒ වගේම තමයි SL online bro විදිහට මම හැමදාම කියනවා work from home නම් අපි ස්කිල් ඩෙවලොප් කරගන්න ඕනේ. මම මෙතනදී graphic designing කියන ස්කිල් එක, එහෙම නැත්නම් Photoshop කියන ස්කිල් එක ජෙනුයින් විදිහටම හදා ගන්න විදිය. ඒ වගේම මෙතන කතා කරලා තිනවා WordPress, එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන process එක A to Z. ඒ වගේම තමයි මෙතන කතා කරලා තිනවා video editing කියන process එක A to Z. මේ වෙද්දී මම මේජර් ස්කිල් තුනක් ඔයාලට හදලා දීලා තියෙනවා. කැමති කෙනෙකුට පුළුවන් මේජර් ස්කිල් ඩෙවලොප් කරගන්න. මේජර් ස්කිල් තිබුණොත් තමයි මේ ෆීල්ඩ් එක ඇතුලේ අපිට දෙයක් කරන්න පුළුවන්. දෙයක් කරන්න පුළුවන් වගේම cryptocurrency වල part එකක් NFT through සල්ලි හොයන විදිහ මේ මාස්ටර් කෝස් එක ඇතුලේ මම A to Z කතා කරලා තියෙනවා. ගිහිල්ලා බලන්නකෝ. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ මාස්ටර් කෝස් වල link එක. ඔයා මේ ෆීල්ඩ් එක දන්නේ නැත්නම් ඔයාට ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන්. මොකද මේ ෆීල්ඩ් එක ලර්න් කරලා බැස්සේ නැත්නම් පුතා ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න බෑ. ඒක තමයි මේ ෆීල්ඩ් එකේ හැටි. මොකද මේක බිස්නස් ෆීල්ඩ් එක. බිස්නස් ෆීල්ඩ් එක ඇතුලේ සබ්ජෙක්ට් එක දන්නේ නැතුව සක්සස් වෙන්න බෑ. මෙන්න මේ සබ්ජෙක්ට් දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඔපචුනිටි එකක් තියෙනවා මේ මාස්ටර් කෝස් ඇතුලේ ලර්න් කරන්න. ඕනම කෙනෙකුට පුළුවන් join වෙන්න. join වෙන කට්ටියන්ට තියෙන benefit එක තමයි lifetime WhatsApp support එක available. ඒ වගේම තමයි 100%ක් මම guarantee කරනවා. 100%ක් guarantee කරනවා. ඔයා මේ මාස්ටර් කෝස් එකකුත් එක්කම බැස්සොත් ඒ ෆීල්ඩ් එක ඇතුලේ මම සල්ලි හොයන තැනට ගේනවා. ඒ guarantee එක කවුරුත් දෙන්නේ නැහැ. SL online bro විදිහට මම දෙනවා. හැබැයි ඔයා වැඩ කරන්න ඕනේ. ඒක විතරයි තියෙන කන්ඩිෂන් එක. ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ මාස්ටර් කෝස් වල ලින්ක් එක අද පුළුවන් ඇවිල්ලා ජොයින් වෙන්න. ඒ වගේම තමයි ක්ලබ් එක චුට්ටක් ගිහිල්ලා බලන්න. ක්ලබ් එක ඇතුලේ ලොකු දෙයක් වෙනවා. තාමත් ඔයා ක්ලබ් එකට ජොයින් වෙලා නැත්නම් ඔයාට ඔපචුනිටි එකක් තියෙනවා ක්ලබ් එකට අද ඇවිත් ජොයින් වෙන්න. ඒ වගේම තමයි පර්සනල් ට්‍රේනින් එකක් ඕනේ කියලා හිතනවා නම් මේ ෆීල්ඩ් එකේ ඔන්ලයින් බිස්නස් ගැන ඔයාලට පුළුවන් පර්සනල් ට්‍රේනින් එකක් ගන්නත් ඒ ඔපචුනිටි එකක් දීලා තියෙනවා. ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට ජොයින් වෙන්න පුළුවන් හැම ලින්ක් එකක්ම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. අද ඇවිල්ලා බලන්න ඕනේ කියලා හිතනවා නම් ජොයින් වෙලා ලර්න් කරන්න මේ සබ්ජෙක්ට් එක ඇතුලේ සක්සස් වෙන්න ඕනේ නම්. ඒක ඒ විදිහට මතක් කරන ගමන් මට ඕන වෙලා තියෙනවා මේ ඔන්ලයින් බිස්නස් කියන concept එකේ හරි තැනකට ගේන්න.
හරි තැනකට ගේන්න නම් හරි process එකේම යා යුතුයි. හරි process එක තමයි ඔයා print on demand business එකට බහිනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් online business එකකට බහිනවා වෙන්න පුළුවන්. ඒ online business එකේ foundation එක හැදලා තියෙන්නේ social media උඩ. ඔයා කොච්චර try කරත් වැඩක් නැහැ online business එක ඇතුලේ success වෙන්න. ඔයාගේ foundation එක ඔයා හරියට දාලා නැත්නම් මේ කට්ටිය හරියට foundation එක දැම්ම නිසා තමයි මෙයාලා යන තැන මේ විදිහේ success එකක් තියෙන්නේ. Etsy වෙන්න පුළුවන්, මෙයාගේ website එක වෙන්න පුළුවන්. මෙයාලා හරියට foundation එක දාලා තියෙන නිසා මේ හැම තැනකින්ම මෙයාලට sales generate වෙනවා. ඒ වගේම තමයි මේ opportunity YouTube එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. එහෙම නැත්නම් මේ website ඇතුලේ success වෙන්න පුළුවන් YouTube එකේ මේ opportunity ඔයාලට දුන්නත් ඔයාලට මේ වෙද්දී YouTube එක ඇතුලේ success වෙලා ඉන්න ඕන. ඔයා YouTube එක ඇතුලේ success වුණොත් YouTube එකෙන් දෙන opportunities ඕන තරම් earn කරන්න. ඒ වගේ තමයි ඔයා ඕනම එහෙම නැත්නම් ඔයා මේ social media ඇතුලේ success වුණොතින් ඔයාට ඕන තරම් earning opportunities හදන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. මේ විදිහට ඕන තරම් platforms available. මේ platform ඇතුලේ normally organic traffic එක drive වෙන organic traffic එකට වඩා extra දෙයක් එහෙම නැත්නම් ඔයාට ලොකු income එකක් generate කරන්න ඕනේ නම් ලොකු income එකක් generate කරන්න ඕනේ නම් ඔයාගේ social media stabilize කරන්න ඕන. ඒක තමයි process එක. ඒක තමයි process එක. ඒක නම් process එක අද මොකද්ද කරන්න ඕන? අදත් මෙයා මේ විදිහේ දෙයක් කිව්වා. ඉතින් හරි. දැන් ඔයාගේ lap එක වහලා එහෙම නැත්නම් ඔයාගේ phone එක අයින් කරලා ඔයා ඉන්දියෝතින් ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුළේ සක්සස් වෙන්න බෑ. ඒ නිසා වැඩ කරන්න, ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. SL online bro විදිහට ලැහැත්ති ඔයාලට හැම ස්ටෙප් එකක්ම හරියට කියලා දෙන්න. මම හිතන්නේ මම කියුවේ දේ ඔයාලට තේරෙන්න ඇති. මම මොකවත්ම කිව්වේ නෑ. මට ඕන වෙලා තියෙනවා online business එකක් ඇතුළේ සක්සස් කරන්න. ඒ සක්සස් කරන්න යන process එක ඇතුලේ ඔයා තෝරගන්න platform එක නෙමෙයි වැදගත් වෙන්නේ මෙතනදී. ඔයා තෝරගන්න platform එකට ඔයාට traffic එක drive කරන්න පුළුවන්ද කියන දේ තමයි ඔය ස්පෙෂලි වැදගත් වෙන්නේ. ඒ නිසා තමයි හැමදාම මම කියනවා ඔයාගේ social media stabilize කරන්න. ඒ ස්ටේබලයිස් එක හරියට කළොතින් තමයි ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න පුළුවන්. ඒිට එහා concept එකක් තියෙනවා නම් චුට්ටක් කමෙන්ට් කරන්න. මමත් කැමති ඒක දැනගෙන ඉස්සරහට යන්න. මොකද මේක තමයි concept එක මේ ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න ඕනේ නම් මොනවාම හරි දැනගන්න ඕනේ නම් කමෙන්ට් කරන්න. අදහසක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්කන් set වෙලා ඉඳියොත් ඔයාට පාඩුවක් වෙන්නේ නැති වෙවි. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්.